දැනට ලෝකෙ තියෙන ලස්සන මහා හුරු බුහුටිම ෆෝඩබල් ස්මාර්ට්ෆෝන් එක විදිහට අපිට ඔපෝ phon.And ස්මාර්ට්ෆෝන් එක හඳුන්වන්න පුළුවන්. අනිත් ෆෝන් වලට සාපේක්ෂව පොඩි හා හතරස් ස්ක්‍රීන් එකක් තමයි අපිට මෙන්න මේ ෆෝඩබල් ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ නිසා ඩිවයිස් එක තනි අතින් උනත් ඔන්න පාවිච්චි කරන්න පුළුවන්. ඩිවයිස් එක හඳුන්වලා දෙද්දි 12GB RAM එකක් 512GB ස්ටෝරේජ් එකක් තියෙන ස්මාර්ට් ෆෝඩබල් ෆෝන් එකකුත් ඔන්න හඳුන්වලා දුන්නා. මේ වගේ තවත් වීඩියෝ බලන්න සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. ඉතින් සිගි බ්‍රෝ YouTube channel එක